හලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඔන්න ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ අපි යන් කලින් සෙකන්ඩ් කීබෝඩ් ගේම් එක. मेरे लिए कुछ काम हो तो මට बताओ අදත් बेटा। ගේම් එකේ නම අමතක වුණා. ඊළඟ එපිසෝඩ් එකෙන් මං හරියට කරනවා. ඉන්දියන් බයික් ආයෙ කියලා සිමියුලේටර් ද සිමියුලේෂන් එක කොහෙද තමයි මේ ගේම් එකේ නම. ඒක මට ලොකුවට මතක නෑ. අපි යන්කෝ. අපිට දැන් රාජකාරියක් තියෙනවා යාළුවෝ, ජොබ් එකක්. හරි, ස්පයිඩර් මෑන් විදියට දන්නවනේ අර ජොබ් එකක් තියෙනවා. ඔයාලා දන්නවද මම මේ අලුතෙන් GTR එකක් ගත්තා. පේනව නැති රිපෙයාර් කරලා සුපිරි බඩු. මේ මොකක් හරි හරියට නේ ගේම් යාළුවෝ. කට තේරෙන ගේම් එකක්. බැක්ග්‍රවුන්ඩ් එකේ ශබ්ද එනවා, ඉතින් ගණන් ගන්න එපා හරිද? ගණන් ගන්න එපා. පොඩ්ඩක් ඔයාලා ගණන් ගන්න එපා හරිද? මං කලින් මේකේ වීඩියෝස් දාලා තියෙනවා, එක එක මයික්‍රොෆෝන් වල එක එක වීඩියෝස් දාලා තියෙනවා. හරි. මං ලොකුවට දාන්නේ නෑ. හරි, මං මුලින්ම කිව්වා ෂෝට් වීඩියෝස්. මෙන්න ඒ වගේ ගොබ්බ වීඩියෝස් ටිකක් තමයි දාන්නේ. හරි. දැන් එහෙම නෑ. හරි, දැන් සුපිරි පරිත්තිරණ වීඩියෝස් ටිකක් දානවා. හරි, මේ බය වෙන්න එපා. මම සවුන්ඩ් අඩු කරගත්ත. කොපිරයිට් ගන්න නෑනේ යාළුවේ. කොපිරයිට් එකක් අත දුන්නොත් එහෙම සක බුම් සලබලාස්. අපි අද කියන්න යන්නේ මේ ජොබ් එකක් කියන්නේ එහෙම කියන්නේ මේක එක එක වීඩියෝස් ගේන්න හරි. මං පළවෙනියම අද කරන්න යන්නේ මෙන්න මේ මේ කාර් එකක් අරගෙන ඒ කාර් එක මොඩිෆයි කරන්න යන්නේ හැට. ගමු කෙලින්ම යමුකෝ. කොහේ යනවද මං දන්නේ නෑ. මෙතනින් බාමු, මෙතනින් ගොඩ බාමු, මෙතනින් ගොඩ බාමු. බැස්ස. නයිස් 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 නයිස්. අයියෝ වැඩිපුරත් එක්ක යනවා. නයිස්. අපි ගමුකෝ GTR එකක් තියෙනවනේ. අපිට බයික් එකක් ගන්න, බයික් ගමු. අපි ගමුකෝ මේ බලන්න ලැම්බෝ එක. ලැම්බෝ එක ගමු, මෙන්න මේ බඩු ගමු. පර්චේස් කරා. මං ළඟ සල්ලි තියෙනවා යාළුවෝ, කිරි තියෙනවා. සල්ලි තියෙනවා මං නම් ඔයාලට පේන්නේ නැතුව ඇති. මට මැප් එකට වැහිලා තියෙන එක. සල්ලි අම්බානක තියෙනවා. යමුකෝ යමුකෝ අයියෝ. මං ටක් ගාලා පට්ට ගාලා ලොකේෂන් එක දාගන්න. මේක මෙතන තමයි තියෙන්නේ බඩු. ලොකේෂන් එක මාක් කරගත්තා. සුපිරියටම හදමු අපි. මේ තියෙන්නේ මේකේ ෆස්ට් පර්සන් වීව් එක. පැත්තයි හැදුවේ. බෑ මට මේ ෆස්ට් පර්සන් එකෙන් එලවන්න පුළුවන් හරිද? බෑ ඔයා කැමති නම් කියන්න. මං ආසයි ෆස්ට් පර්සන් වීව් එකෙන් එලවන්න. පට්ට මේ වගේ ගේම් වල නෙමෙයි. නේ. ඔයාලා ආස නැත්තම් කියන්න ෆස්ට් පර්සන්. කොහොමද මං තර්ඩ් පර්සන් තමයි යන්නේ. ඔන්න අපි බඩු තැනට ආවා කතාවෙන් කතාව. බැක් ගමු. ෆෝන් එකට ඉතින් ඕක වෙනස් කරන්න බෑ. ස්ටිකර්ස් වලට ගිහිල්ලා මේකට ගිහින් මේ තියෙන ගහමු මේකට අන්න රයිට්. ඕක ගහමුකෝ. මයික්‍රොෆෝන් එක හරි. පුංචි රිපෙයාර් එකක් විතරයි දැම්මේ හරිද? ලොකු රිපෙයාර් එකක් නෙමෙයි. මේ නේද පුංචි රිපෙයාර් එකක්. අද මං ලොකුවට දෙයක් කරන්නේ නෑ හරිද? පුංචි දෙයක් කරන්නේ.. යාළුවෝ මොකද මට ලොකුවට වීඩියෝස් අදින්න ඕන නම් ඔයාලා ඒකත් කමෙන්ට් එකක් කරන්න. කමෙන්ට් එකක් දාන් යන්න. කමෙන්ට් එකක් කිව්වම මතක වුණා. ඉතින් ඔයා තාමත් මේ වීඩියෝ එකට ලයික් එකක් දැම්මේ නැත්තම් අනිවාර්යෙන්ම ලයික් එකක් දාන්න යාළුවෝ. ලයික් එකක් දාලා ඔයා චැනල් එකට අලුත් කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. කොහොමත් ඉතින් අලුත් ඇති, මොකද මම මේ වීඩියෝස් ප්ලේලිස්ට් එක හදලා දාන්න අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන්ම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. යමුකෝ. මොකද්ද දානවා. නයිස්. දැන් මෙතන තිබ්බ බයිසිකලයට මොනවද වුනේ? හරි, ඔන්න ඕක තමයි ඉතින් වීඩියෝ එක. හරිද? මට ඉතින් කියන්න දේවල් නෑ. මේක තමයි වීඩියෝ එක. හොඳයි කියලා ඉතින් ලයික් එකක් දාන්න. බයි බයි. No.